හරි සාදරයෙන් පිළිගන්නවා ඔයාලව ආර්ය අකාඩමියෙන් කියන තවත් ට්‍රේඩින් කෝස් එකේ පිළිබඳව කියන වීඩියෝ සීරීස් එකත් එක්ක. ඉතින් අපි මීට කලින් ට්‍රේඩින් වල තියෙන විශේෂම දේවල් ටික අපි කතා කරා. ඉතින් අද අපි ට්‍රේඩින් වල ගොඩක්ම භාවිතා වෙන ෆිබොනාචි ටූල් එක ගැන සම්පූර්ණ විස්තරයක් ඔයාලට අරගෙන කටයුතු කරනවා. ඉතින් ෆිබොනාචි කියන්නේ මොකක්ද කියන එක අපි මීට කලින් වීඩියෝ එකේදී කතා කරා. ඉතින් අද ෆිබොනාචි ටූල් එක භාවිතා කරන විදිය A to Z මේ ගැන කිසිම දෙයක් නොදන්න කෙනෙක්ට ඉඳලා මේ ගැන හැමදේම දන්න කෙනෙක්ට තව අමතර දෙයක් දැනගන්න දක්වාම අපි කියලා දෙනවා. ඉතින් හරි. අපි වැඩි කතා නැතුව එහෙනම් යමු වීඩියෝ එකට. ඉතින් අද ඔයාලට මේ සඳහා භාවිත කරන්න පුළුවන් හොඳම එක තමයි මේ ට්‍රේඩින් view කියන platform එක. ඉතින් ඔයාලට මේක භාවිත කරලා පුළුවන් ඔයාලගේ ට්‍රේඩින් chart වල හොඳ පැහැදිලි ඒ වගේම හොඳ නිවැරදිතාවයක් තියෙන ඇනලයිස් පාට් එකක් හදාගන්න. ඉතින් හරි අපි යමු මේ අපි අද කතා කරන ෆිබොනාචි ටූල් එක භාවිත කරන්නේ කොහොමද කියන එක ගැන කතා කරන්න. ඉතින් හරි ඉස්සෙල්ලාම අපි අපි ෆිබොනාචි ටූල් එක ගැන කතා කරමු. ඉතින් ඔයාලා PC එකකින් ලොග් වෙන්නේ මෙන්න මේ තුන්වෙනියට තියෙන එක තියෙනවා ෆිබොනාචි රීට්‍රේස්මන්ට් කියලා. ඔයාලා මේක ඉස්සරහින් තියලා මෙන්න මේ ඉතලේ ක්ලික් කරාම උඩින්ම තියෙනවා ෆිබොනාචි රීට්‍රේස්මන්ට් ඊළඟට ට්‍රෙන්ඩ් බේස් ෆිබොනාචි එක්ස්ටෙන්ෂන් එක තියෙනවා. ඉතින් අපි මුලින්ම භාවිත කරන්නේ මේ ෆිබොනාචි රීට්‍රේස්මන්ට් කියන එක ගැන. ඉතින් ඊතුරු ටූල් එක ගැනත් ඒවම මානේ ටූල් ගැනත් අපි ඉස්සරහදී ඔයාලත් එක්ක කතා කරමු. ඉතින් අපි මේ ෆිබොනාචි රීට්‍රේස්මන්ට් කියන ටූල් එක ගැන අද කතා කරමු. ඉතින් මේක මෙන්න මේ විදිහට තමයි ඔයාලට පෙන්눔 කරන්නේ. මේ විදිහට මේ ඔයාලා ඉස්සෙල්ලම එනකොට ඔයාලට මෙතන මෙන්න මේ විදිහට බෑග්ග්‍රවුන්ඩ් එකක් පෙන්වනවා. හරි. ඉතින් මෙතන 4 එක ඕපන් වෙලා ඒකයි මේ රතු පාටින් යට තියෙන්නේ. මම ඒකත් ක්ලෝස් කරගන්නම්. මොකද අපි 4 එකක් යූස් කරන්නේ නෑ. අපි මෙතන එක දාගමු. හරි. හරි. දැන් ඒක නෙමෙයි sorry. මෙතනට අපි දාගන්නවා බිඳුව. මම මුලින්ම බිඳුවේ ඉඳලා තමයි මේක බලන්නේ. මෙන්න මේ විදිහට ඔයාලට පාට ගොඩක් එකම එක පෙන්නාවි. ඉතින් අපි මේක උඩ ක්ලික් කරලා මෙන්න මේ settings ලාංඡනයට ගිහිල්ලා අපිට පුළුවන් මෙන්න මේකේ තියෙන මෙන්න මේ color background එක අපිට කරදරකාරී background එක ඉවත් කරගන්න. ඒක කරන්නේ මෙතන styles වලට ගිහිල්ලා ඔයාලා මෙන්න මේක යටට එන්න. මෙතන background කියන එකට ටික් එක off කරාම ඔයාලට පේනවා ඒක නැති වුණා. ඊළඟට ඔයාලා තව settings එකක් හදාගන්න ඕන. ඊළඟ settings එක තමයි ඔයාලට මෙන්න මේ 0.6 කියන එක මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. මෙන්න මේ විදිහට තමයි ඔයාලට මේ ෆිබොනාචි ටූල් එක පෙන්වන්නේ. ඉතින් ඔයාලා මෙන්න මේ අන්තිමට තියෙන එක අපි භාවිත කරන්නේ නැහැ ගොඩක් දුරට. ඉතින් මේක ඔයාලා ටික් එකක් දාලා මෙතන ඔයාලා ටයිප් කරන්න මෙන්න මේම 0.6 කියලා ටයිප් කරන්න. ටයිප් කළා මේකට රත්තරන් පාට දෙන්න. ගෝල්ඩ් එක. ඒ වගේම මෙන්න මේ 0.6 යටටත් ගෝල්ඩ් කලර් එක දෙන්න. දීලා ඔයාලා ඕකේ කරගන්න. හරි. මෙන්න මේ විදිහට තමයි මේ ටූල් එක අපිට පෙන්වන්නේ. ඉතින් මම මේ ටූල් එක ගැන සම්පූර්ණ විස්තරයක් මම ඔයාලට කියලා දෙන්න යන්න. අපි ඉස්සෙල්ලම බලමු මේ ටූල් එක අඳින්නේ කොහොමද කියලා. අපිට පුළුවන් මේක එක තැනක් ක්ලික් කරලා අපිට අවශ්‍ය අනිත් තැනට මෙහිම ඇදගෙන ගිහිල්ලා අවශ්‍ය අනිත් තැනක් ක්ලික් කරාම ඒ පොයින්ට් දෙකට දාලා ෆිබොනාචි රීට්‍රේස්මන්ට් ලෙවල් ටික අපිට පෙන්වන්න කරනවා. ඉතින් මේකෙදි මම දැන් ඔයාලට මේක එකින් එක කියලා දෙන්නම්. මේ එක කියලා තියෙන්නේ අපි අඳින්න පටන් ගත්තු තැන. මේ බිඳුව කියලා තියෙන්නේ අපි ඉවර කරපු තැන. හරිද? එතකොට මෙන්න මේ විදියට ඒ කියන්නේ අපි දැන් මෙහෙම යට ඉඳලා උඩට අඳිනවා නම් ඒ අඳින්නේ අප් ට්‍රෙන්ඩ් එකකදී. හරිද? එතකොට ඩවුන් ට්‍රෙන්ඩ් එකකදී නම් අපි උඩ ඉඳලා යට තමයි මේ ටූල් එක අඳින්නේ. ඉතින් මේක ලයිව් මාකට් එකත් එක්ක ඔයාලට කියලා දෙනකොට ඔයාලට මේක තේරෙවි. හරි. මම දැනට මේක නෝමලි මෙහෙම අද ගන්නවා. මොකද මේවයි තියෙන අගයන් ඔයාලට පැහැදිලි කරන්න ඕන නිසා. හරි. මම මුලින්ම මෙන්න මේම පැත්තට විතරක් ගන්නම්. මොකද අපිට අගයන් ටික තමයි අවශ්‍ය වෙන්නේ. ඊළඟට දැන් ඔයාලට මෙන්න මෙතන මේ 0.2 3 6 කියන මේක අපේ දැන් මේකේ මාකට් එක තියෙන්නේ මෙතන. හරිද? මෙන්න මෙතන තමයි මාකට් එක තියෙන්නේ. මේක හොඳ රෙසිස්ටන්ට් එකක් විදියට වැඩ කරනවා. ඒ කියන්නේ දැන් මාකට් එක මෙතනින් හැරිලා මෙතනට ඇවිල්ලා මෙතනින් ආපහු බැක් වුණොත්. හරිද? ඒ කියන්නේ මේ 0.2 3 6න් බැක් වුණොත්. ඒක strongly sell
සෙල් ගැන මේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තමයි තියෙන්නේ. ස්ට්‍රෝන්ලි ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තමයි තියෙන්නේ. ඒ වගේම තමයි මෙතන තියෙන ලෙවල් එකත් මේක 0.38 ලෙවල් එක. ඉතින් මේකත් හොඳ ස්ට්‍රෝන් එකක්. ඊළඟට මෙන්න මෙතන තියෙන 0.5 මේක ගොඩාක්ම ඒ කියන්නේ මාකට් එක මෙහෙම ඇවිල්ලා මෙතනටනේ අපි අඳින්නේ. එතකොට මෙතන ඉඳලා මෙතනට ඇවිල්ලා මෙහෙම යන්න තියෙන ඊටකට ගොඩක් වැඩි මේ 0.5 ලෙවල් එකේ. ඊළඟට මේ අපි අලුතෙන් ඇඩ් කරගත්තු රත්තරන් පාට. මම ඒකට වෙන කලර් එකක් සිලෙක්ට් කරගන්නම්. පාට දාගමු අපි. මෙන්න මේ රත්තරන් පාට ලෙවල් එක. මෙන්න මේකට කියන්නේ ගෝල්ඩන් පොකට් එක කියලා. හරිද? මේකට කියන්නේ ගෝල්ඩන් පොකට් එක කියලා. මෙන්න මේ ලෙවල් දෙක මම මේකට ගන්නම්. මෙන්න මේක. මෙන්න මේ ලෙවල් දෙක. හරි. මම මේක පාට කරලා ගන්නවා ඔයාලට පේන විදියට. ඊට බෑග්ග්‍රවුන්ඩ් එකක් දාගමු. සුදු පාට. හරිලා. ලිතත් කරලා. හරි. දැන් මේ ඔයාලට පේන්න තියෙන මේ සුදු පාට ලෙවල් එක තියනා නේද? මෙන්න මේ ලෙවල් එකට තමයි කියන්නේ ගෝල්ඩන් පොකට් එක කියලා. ඒ කියන්නේ මාකට් එකක් ගොඩක් දුරට ඇවිල්ලා මෙහෙම ඩවුන් ට්‍රෙන්ඩ් එකක් ඇවිල්ලා මේ ලෙවල් එකේ වැදලා මෙහෙම ගිහිල්ලා මෙහෙම යන්න තියෙන එකට ගොඩාක්ම වැඩි. ඉතින් මේ හැරෙන විදිය ගැන මම ඔයාලට කියලා දෙන්නම්. මුලින්ම අපි ටූල් එක ගැන විස්තර කරලා ඉවරුණාට පස්සේ. ඉතින් මේකට කියන්නේ ගෝල්ඩන් පොකට් එක කියලා. ඊළඟට මෙන්න මේකත් හොඳ රෙසිස්ටන්ට් එකක් විදියට වැඩ කරනවා. ඉතින් මේක අපි අඳින තැන. හරි. දැන් අපි බලමු මේ වරහන් ඇතුලේ තියෙන්නේ ඒකත් මම ඔයාලට කියලා දෙන්න. මේ වරහන් ඇතුලේ තියෙන්නේ අපේ මේ බිඳුව කියන ලෙවල් එක. මේ අපි අඳින්න පටන් ගත්ත ලෙවල් එක තියෙන අගය. දැන් මෙතන තියෙන්නේ මේටි 0.0 හරියට බලුවොත් 4යි 0.04යි 0.1 තමයි මේ ලෙවල් එක තියෙන්නේ. ඊළඟට මේ තියෙන්නේ වරහන් ඇතුලේ මෙතන තියෙන ලෙවල් එක. ඒතකොට ඔයාලට බලන්න පුළුවන් ගෝල්ඩන් පොකට් එක තියෙන්නේ මෙන්න මේ ලෙවල් දෙක අතර. එතකොට ඔයාලට පුළුවන් තව කන්ෆර්මේෂන් අරගෙන මේ ලෙවල් දෙක අතරින් ඔයාලට ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න. ඉතින් මේ ෆිබොනාචි රිට්‍රේස්මන්ට් ටූල් එක අඳින්න කලින් අපි බලන්න ඕන දේවල් ටිකක් තියෙනවා. ඒ කියන්නේ දැන් අපි මෙහෙම ගමු. මෙහෙම අප් ට්‍රෙන්ඩ් එකක් තියෙනවා. ඉතින් ඔයාලා හැමෝම දන්නවා මේ අප් ට්‍රෙන්ඩ් එකක් කවදාවත් එක දිගට උඩට යන්නෙත් නැහැ. එක දිගට පහළට එන්නෙත් නැහැ. හරි. මෙහෙම ඕම තමයි අප් ට්‍රෙන්ඩ් එකක් ගමන් කරන්නේ. එතකොට අපි ෆිබොනාචි ටූල් එක අඳිනකොට අපි ඉස්සෙල්ලම බලන්න ඕන අපි ඉන්නේ අප් ට්‍රෙන්ඩ් එකකද? මේ කියන්නේ සම්පූර්ණ වශයෙන්ම මාකට් එක තියෙන්නේ අප් ට්‍රෙන්ඩ් එකකද නැත්නම් ඩවුන් ට්‍රෙන්ඩ් එකකද කියලා. ඒ කියන්නේ මෙන්න මේක. මම මේක අපහු අයින් කළා. දැන් ඔයාලා හිතන්න මෙහෙම මාකට් එක ගිහිල්ලා මෙන්න මේ හරිය දැන් මාකට් එක තියෙන්නේ. හරිද? එතකොට දැන් ඔයාලට මේකේ අපිට පේනවා මෙතන අප් ට්‍රෙන්ඩ් එක ගිහිල්ලා තියෙනවා. දැන් මේ ඩවුන් ට්‍රෙන්ඩ් එක තමයි යන්නේ. පොඩි රිජෙක්ෂන් එක. එතකොට අපි මේකට අප් ට්‍රෙන්ඩ් එකකට මේ ෆිබොනාචි ටූල් එක දාන විදියට දාලා හරියන්නේ නැහැ. ඒක අපි දාන්න ඕන ඩවුන් ට්‍රෙන්ඩ් එකකට හරියන විදියට. එතකොට දැන් මෙතන තිබ්බනම් අපි කියමු මෙන්න මෙහෙම එකක්. මෙහෙම එකක්. එතකොට අපිට පේනවා දැන් මේ විදියට තියනවා කියමු මාකට් එක. දැන් අපිට පේනවා එතකොට මේක දැන් තියෙන්නේ අප් ට්‍රෙන්ඩ් එකක්. මෙතන ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කියලා අප් ට්‍රෙන්ඩ් එක. එතකොට මෙන්න මේ වගේ වෙලාවල් වලදී අපි බලන්න ඕන හරියටම ට්‍රෙන්ඩ් එක මොකක්ද කියලා. ඒ කියන්නේ මුළු මාකට් එකම අප් ට්‍රෙන්ඩ් එකක් වෙන වෙලාවට අපි ෂෝට් එන්ට්‍රි ගන්නෙ නැහැ. ඔයාලා දන්නවා. දැන් අපි මෙතනින් ෂෝට් එන්ට්‍රි එකක් ගන්නවට වඩා අපි බලන්න ඕන ලොං එන්ට්‍රි එකක් ගන්න. මොකද මේ මාකට් එක තියෙන්නේ අප් ට්‍රෙන්ඩ් එකක නිසා. එතකොට මෙන්න මේ වගේ තැන්වල අපි ෂෝට් එන්ට්‍රි ගන්නෙ නැහැ. එහෙනම් මෙතනින් අපි ෂෝට් එකක් දාන්නේ නැහැ තවත්. මොකද මේක මාකට් එක ඩවුන්ලා ඉවරයි. සමහරවිට මෙතනින් ආපහු මාකට් එක මෙහෙම උඩට යන්න පුළුවන්. ඒක නිසා අපි බලන්න ඕන අප් ට්‍රෙන්ඩ් එක නම් නිතරම මාකට් එක යන පැත්තට ට්‍රේඩ් එකක් දාන්න. ඉතින් ඩවුන් ට්‍රෙන්ඩ් එක නම් ඒත් එහෙමයි. මෙන්න මේ වගේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තියෙනවා නම් ඔහොම අපි කවදාවත් මේකේ ෂෝට් එන්ට්‍රි ගන්න යන්නේ නැහැ. sorry අප් ලොං බයි කරන්න යන්නේ නැහැ මේ වගේ වෙලාවල් වලට. අපි මේකෙදි බලන්න ඕන
හොඳ කන්ෆර්මේෂන් ඇතුව සෙල් ට්‍රේඩ් එකක් ගන්න. හරි. ඉතින් මම දැන් කියලා දෙන්නම් ඔයාලට මේ ෆිබොනාචි ටූල් එක දාන්නේ කොහොමද අප් ට්‍රෙන්ඩ් එකකදී සහ ඩවුන් ට්‍රෙන්ඩ් එකකදී කියලා. දැන් ඔයාලා හිතන්න මේ විදියට මාකට් එක ඇවිල්ලා ඔන්න ඔය විදියට තමයි මාකට් එක තියෙන්නේ. හරිද? නෑ අපි මේ කැලේ නෑ. මේ හරි ගමු. එනේ උන් දැන් ඩවුන් ට්‍රෙන්ඩ් එක පටන් ගත්ත ගම. ඒ වගේම මම මෙතනින් දානවා අපේ ඩවුන් ට්‍රෙන්ඩ් එක ඔන්න ඔය විදියට තමයි තියෙන්නේ. මේක මෙතනට ගමු අපි. ඔන්න ඔය විදියට තමයි තියෙන්නේ. එතකොට මම ඉස්සෙල්ලාම දැන් අප් ට්‍රෙන්ඩ් එක පැත්තට යනවා. අපි ඉස්සෙල්ලාම මේ ෆිබොනාචි ටූල් එක අරගෙන මෙන්න මේ යට මේ අප් ට්‍රෙන්ඩ් එකේ ලෝ එක තියෙනවනේ. මේ ලෝ එක සහ මේ අප් ට්‍රෙන්ඩ් එකේ හයි එකට තමයි අපි මේ ක්ලික් මෙහෙම අරන් ගිහලා හයි එකක් තියෙන තැන ක්ලික් කරනවා. එතකොට අපේ මේ දැන් රියැක්ෂන් එක කොතනින් ඉවර වෙයිද කියන එක තමයි අපි මේකෙන් තීරණය කරන්නේ. එතකොට දැන් මේක මෙහෙම ඇවිල්ලා අපිට හිතන්න පුළුවන් මෙතන වැදිලා ආපහු මෙහෙම යාවි කියලා. එතකොට මාකට් එක මෙතන තිබ්බ කියමු. එතකොට අපි දන්නවා ඊළඟ රෙසිස්ටන්ස් එක තියෙන්නේ මෙතන. හරිද? එතකොට මාකට් එක මේ හරිය තිබ්බොත් අපි දන්නවා ගෝල්ඩන් පොකට් එක තියෙනවා. එතකොට අපේ ෂෝට් ට්‍රේඩ් එකක් ප්‍රොෆිටබල් තියෙනවා නම් අපිට ස්ටොප් ලොස් එක මේ හරියට වගේ ගේන්න පුළුවන්. ස්ටොප් ලොස් එක මේ හරියට වගේ ගේන්න පුළුවන්. ඒ කියන්නේ අපේ ප්‍රොෆිට් එක බුක් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට තව ෂෝට් එන්ට්‍රි එකට එන්ටර් වෙන්න නැතුව පොඩ්ඩක් ඉවසීමෙන් බලන්න පුළුවන් ගෝල්ඩන් පොකට් එකෙන් යට මාකට් එක එනවද කියලා. එතකොට අපි දැන් මේ ලෝ එක සහ මේ හයි එක යා කරලා තමයි අපි මේක අඳින්නේ. එතකොට ඒ රියැක්ෂන් එක, ඒ කියන්නේ මේ මාකට් එක මේක ගිහිල්ලා ඉවරයි. දැන් මේක ආපහු රිවර්ස් වෙනවා. මෙහෙම ඇවිල්ලා දැන් මාකට් එකේ යම්කිසි තැනකින් ආපහු හැරෙන්න ඉඩ තියෙනවා. ඒ හැරෙන තැන බලාගෙන තමයි අපි මේ ෆිබොනාචි ටූල් එක භාවිත කරන්නේ. හරි, දැන් අපි යමු ඩවුන් ට්‍රෙන්ඩ් එකකට. ඩවුන් ට්‍රෙන්ඩ් එකකදී අපි මේකේ හයි එක තියෙනවනේ. උඩ ඉඳලා මෙහෙම යටට තමයි මේක අඳින්නේ. එතකොට අපි බලන්නේ මාකට් එක කොයි වෙලාවෙද මෙහෙම උඩට ගිහිල්ලා කොතනින්ද ආපහු මෙහෙම ආයි පල්ලෙහාට හැරෙන්නේ කියන එක තමයි අපි මේකේ ඩවුන් ට්‍රෙන්ඩ් එකදී නම් බලන්නේ. කියන්නේ අපිට බලා ගන්න පුළුවන්. එතකොට මෙතන තිබ්බොත් හරි ඊළඟ රෙසිස්ටන්ස් එක මෙතන අපිට මෙතන ලොස් වුණොත් අදසියම් මෙතන ලොස් වුණොත් අපිට හිතන්න පුළුවන් මාකට් එක රිවර්ස් වෙන්න එන්නේ කියලා. ඒතර අපිට තව කන්ෆර්මේෂන් අරගෙන මාකට් එක රිවර්ස් වෙනකට අදාළව ගන්න පුළුවන්. හරි, දැන් ඔයාලට ඒ දෙක තේරෙන්නේ නැති. හරි, මම මේ දෙකම ගමු. හරි, මෙන්න මේ විදියට දැන් දෙකම ගත්තම ඔයාලට පේනවා මාකට් එක අප් ට්‍රෙන්ඩ් එක නම් යට ඉඳලා උඩට අඳින්නේ, ඩවුන් ට්‍රෙන්ඩ් එක නම් උඩ ඉඳලා යටට අඳින්නේ. හරිද? හරි, දැන් ඔයාලට මම කියලා දෙන්නම් මේ ලයිව් මාකට් එකට අදාළව කොහොමද මේක කරන්න කියලා. ඉතින් ඊට කලින් මම කියන්න ඕන අපි දැන් මේ ෆිබොනාචි ටූල් එක දාලා මාකට් එකත් එක්ක වැඩ කරන්න ගියොත් අපිට අමාරුයි. ඉතින් අපිට පුළුවන් මේ දෙවෙනියට තියෙන එකට ගිහිල්ලා මේක මේ හොරිසොන්ටල් ලයින් එකක් ක්ලික් කරලා අපිට ආසන්නම රෙසිස්ටන්ස් එක. දැන් අපිට මෙතන ආසන්නම ගෝල්ඩන් පොකට් එක. එතකොට මෙතනට සහ මෙතනට ඔහොම දෙකක් දාගෙන මේ ෆිබොනාචි ටූල් එක ඉවත් කරගන්නවා. එතකොට අපිට බලන්න පුළුවන් මෙතනින් තමයි ලොකු පුෂ් අප් එකක් අනිත් පැත්තට තියෙන්නේ. එතකොට මේකෙදිත් අපිට බලන්න පුළුවන් ළඟම රෙසිස්ටන්ස් එක මේක. ඒක දැන් මේ දෙක අයින් කරගන්න. මේක ඊළඟට ඒක ලොස් වුණොත් මේක මෙතනට අපි එකක් දාගන්නවා. ඊළඟට ඒක ලොස් වුණොත් මෙතන ගෝල්ඩන් පොකට් එක මෙතන. ඔහොම කියලා අපිට පුළුවන් ටිකක් දාගෙන මේක ඉවත් කරගන්න. එතකොට අපිට මේ උඩම ගෝල්ඩන් පොකට් එක ටිකත් මුලදී අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද ඒව අවශ්‍ය වෙන්නේ මේ රෙසිස්ටන්ස් දෙකෙන් එකක් බ්‍රේක් වුණොත් තමයි. يعني මෙන්න මෙහෙම ගියොත් තමයි අපිට ඊළඟට ගෝල්ඩන් පොකට් එක අවශ්‍ය වෙන්නේ. ඉතින් අපි ට්‍රේඩින් කරනකොට ලොකු ඉරිකැලි තොග ගහන් කරන්නේ නැහැ. ඉතින් ඒක නිසා අවශ්‍ය දේ විතරයි අපි ගහන්නේ. හරි. දැන් මම මේ ටික අයින් කරලා අපි යමු ලයිව් මාකට් එකට මේක කොයි විදියටද බලපාලා තියෙන්නේ කියලා බලන්න. හරි. දැන් මම ගන්නම් මෙන්න මෙතන සම්පූර්ණ අප් ට්‍රෙන්ඩ් එකක් තියෙනවා. ඒ වගේම මෙතන ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තියෙනවා. හරිද? දැන් ඔයාලා හිතන්න මාකට් එක තියෙන්නේ මෙන්න මේ හරිය. අපිට ඕන බලා ගන්න මෙන්න මෙතන කියමු. අපිට ඕන බලන්න මේ ඩවුන් ට්‍රෙන්ඩ් එක ඉවර වෙන්නේ කොතනින්ද කියලා. එතකොට අපි කරන්නේ
මෙතන ලෝ එකට ෆිබොනාචි දැම්මා. මෙතන හයි එකට දැම්මා. ඔයාලට පේනවා ඇති මේ ෆිබොනාචි ටූල් එකේ පවර් එක. දැන් ඔයාලට පේනවා ඇති මෙතන මෙන්න මේ රෙසිස්ටන්ට් එක කඩා ගන්න බැරි වෙලා තියෙනවා. හැබැයි මේ රෙසිස්ටන්ට් එක මෙතන බ්‍රේක් වුණත් ආපහු ගෝල්ඩන් පොකට් එකට එන්න කලින් මාකට් එක හැදලා තියෙනවා. ඉතින් මේකට තව කන්ෆර්මේෂන් ටිකක් ගත්තට පන්නම් ඔයාලට පුළුවන් හරියට අවශ්‍ය තැනින් ලොන්ග් ට්‍රේඩ් එකක් ලබා ගන්න. ඉතින් මෙන්න මේ විදියට ඔයාලට පුළුවන් මේ ෆිබොනාචි ටූල් එක අනිත් අපේ ට්‍රේඩින් ඇනලයිස් පාත් එක්ක එකතු කරලා හොඳම හොඳ දෙයක් කරගන්න. මම තවත් උදාහරණයකට යන්නම්. මම Ethereum USDT chart එකට යනවා. හරිද? ඉතින් මේක තියෙනවා ඔයාලට පේනවා හොඳ සෙල් හොඳ ඩවුන් ට්‍රෙන්ඩ් එකක් මේක තියෙනවා. ඉතින් මම මෙන්න මෙතන ඉඳලා ඩවුන් ට්‍රෙන්ඩ් එක ගන්නවා. මෙන්න මෙතන ඉඳලා මම ඩවුන් ට්‍රෙන්ඩ් එක ගන්නවා මෙතනට. දැන් ඔයාලට පේනවා දැනුත් මේ ළඟදිත් ඒ කියන්නේ මම දාලා තියෙන්නේ 1 hour. එතකොට මීට පැය කීපයකට කලිනුත් මේ රෙසිස්ටන්ට් එකෙන් ආපහු බ්‍රේක් වෙලා පල්ලයට අවිල්ලා තියෙනවා. ඉතින් මේ පේනවා මෙතනත් මේ රෙසිස්ටන්ට් එකෙන් තමයි පල්ලයට අවිල්ලා ආපහු මේ රෙසිස්ටන්ට් එකේ මේ සපෝට් එකක් මේක රෙසිස්ටන්ට් එක සපෝට් එකක් කරගෙන උඩට ගිහින් තියෙනවා. ආපහු මෙතනින් බ්‍රේක් වෙලා තියෙනවා. පල්ලයට අවිල්ලා තියෙනවා. ඒ වලට පේනවා මම ඇන්ඩේ මෙන්න මේ මෙතන සහ මෙතන යා කරලා. ඒතකොට අපිට මාකට් එක මෙතන තියෙද්දි මේ දෙක බලන්න පුළුවන්. ඒතකොට ඔයාලට පේනවා ඇති මේක කොච්චර මාකට් එකට බලපානවද කියලා. මාකට් එක ගොඩක්ම මේ ෆිබොනාචිත් එක තමයි වැඩ කරන්නේ. ඉතින් මම තව කොයින් එකකට ගිහලා පෙන්නන්නම්. හරි. මම දැන් මේක මම දැන් ඩවුන් ට්‍රෙන්ඩ් වලට දාලා පෙන්නුවේ. දැන් මම ඔයාලට මේක අප් ට්‍රෙන්ඩ් එකකට දාලා පෙන්නන්න. අපි විතර අප් ට්‍රෙන්ඩ් එකක් හොයාගමු. BTC වලට BTC වල අප් ට්‍රෙන්ඩ් එකක් අපි මෙතන ගමු අප් ට්‍රෙන්ඩ් එකක් විදියට. මෙන්න මේ දෙක යා කරලා ගත්තා. හරි. ඔයාලට පේනවා ඇති මෙතන ගෝල්ඩන් පොකට් එකෙන් ලස්සන්ට මාකට් එක රිජෙක්ට් වෙලා අවුට් එකකින් තියෙනවා. හරිද? තව කොයින් එකක් ගත්තොත් ADA කොයින් එක මම ෆේවරිට් කොයින් එකක්. ඉතින් මේකත් බලන්න ලස්සනට මෙතන ගෝල්ඩන් පොකට් එකෙන් හරිලා මාකට් එක උඩට ගෙන් තියෙනවා. ඉතින් මේ විදියට අපිට පුළුවන් ෆිබොනාචි රිට්‍රේස්මන්ට් එකෙන් ලොකු වැඩක් කරගන්න. ඉතින් ඊට අමතර දේවල් මම ඉදිරියේදී වීඩියෝ එකක් මගින් ගෙනත් මේ වීඩියෝ එක ගොඩාක් දිග්ගස්සන්න බෑ. මොකද ඒතර ඔයාලටත් කම්මැලි මටත් කම්මැලි. ඒක නිසා අපි මේ වීඩියෝ එක අදට නවත්තමු. ඉතින් ඉස්සරහට ඔයාලට හොඳට වීඩියෝ සීරීස් එකක් එක්ක අපි හම්බෙමු. ඒ වගේම ඉස්සරහට අපේ ෆ්‍රී සිග්නල් channel එකත් ඒ වගේම දේමත් එක්ක අපි ඉස්සරහට ලස්සනට ගමන යමු. මේ ට්‍රේඩින් කියන ජීවිතේ ලස්සනට හදාගන්න පුළුවන් විදිහට අපි මේක කරගෙන යමු. එහෙනම් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.